ඉතින් කොහොමද ඔයාලට සුබ දවසක් කියලා ගොඩාක් ආදරෙන් චන්දි ක්‍රියේෂන් channel එකට ඔයාලව පිළිගන්නවා. මම අද ඔයාලට අරගෙන ආව රසේම රස අලකරියක්. හරිම රසයි මේ අලකරි එක. පොඩි වෙනසක් කළත් හැදුවේ ඉතින්. හැමදාම හදනට වඩා ගොඩක්ම වෙනස්. හරිම රසයි. ඉතින් එන්නකො හදන්නේ කොහොමද කියලා බලන්න. ඒ යන ගමන් මගේ channel එකට like කරලා bell icon එකත් click කරගෙන අපි යමු නේද කොහොමද හදන්නේ කියලා බලන්න. යාළුවෝ අතරත් share කරන්න අමතක කරන්න එපා. එහෙනම් එන්නකො යන්න හදන්නේ කොහොමද කියලා බලන්න. ඉතින් මම අද ගොඩක් රසට අලකරියක් හදන්න තමයි යන්නේ. ඉස්සර අපේ අම්මලා මතකද අලකරිය හදනකොට එයාලා අල ටික තැම්බුවේ වෙනම තම්බලා ගත්තේ නැහැනේ. එකටම තම්බලා ඒක දිය කිරෙන් තැම්බෙන්න කරියක් හැදුවා මතකද? අන්න ඒ ක්‍රමයක් අනුගමනය කළා තමයි මම මේ ගොඩක් රසට මේ අලකරිය එක හදන්නේ. ඒක අල කිරිහොද්දනේ. මේක අලකරියක් හදන්නේ පොඩ්ඩක් උකුවට. අපි බලමු කොහොමද හදන්නේ කියලා. මට මෙතන මම අරගෙන තියෙනවා අල ග්‍රෑම් 350ක්. ඊට පස්සේ මම අරගත්ත තක්කලි ගෙඩි දෙකක්. ඊට පස්සේ උඹල කඩ ගත්තා. පොල් කිරි ටිකකුත් ගත්තා. ඊට පස්සේ බී ලූණු, රම්ප කරපිංච, අම මිරිස්, සුදු ලූණු ටිකත් අරගෙන මෙතන ගත්ත ලුණු, කහ, මිරිස් කුඩු, අමු තුන පහ කුඩු, සූදුරු, උළුහාල්, අබ, කුරුඳු පොතු. ඉතින් තව ඕනේ පොල් තෙල් ටිකකුත්. ඉතින් අපි මුලින්ම අල ටික පොතුවේ අරලා තැම්බෙන්න ලිපේ තියනවා. තැම්බෙන්න ලිපේ තියලා ඒ වතුර ටික හක දාන්නේ. ඒ වතුර ටිකත් කරි එකට එකතු කරනවා. ඉතින් බලමු අපි ඉස්සෙල්ලා මුලින්ම අල ටික තම්බ ගමු. දැන් මම අල ගෙඩි ටික පොතු ඇරලා තමයි තම්බ ගන්නේ. ලුණු ටිකක් දාලා එහෙම තම්බ ගන්න ඕනේ. පොතු ඇරලා තැම්බුවේ නැත්නම් අපිට ඒකේ වතුර ටික ගන්න බැහැනේ. ඒ නිසා හොඳට හොදලා පොතු ඇරලා තමයි තම්බ ගන්නේ. මම අල ටික මෙන්න මේ දිග අතර කපාගෙන දැන් මේක තැම්බෙන්න ලිපේ තිබ්බා. වතුර ටිකක් අඩුවෙන් තියලා තැම්බෙන්න ලිපේ තිබ්බා. ලුණු ටිකක් එහෙම එකතු කරා. දැන් මේක තැම්බුණෙන් පස්සේ වතුර ටිකත් අපි අයින් කරන්නේ නැහැ. වතුර ටිකක් ගන්නවා අල කරියට. පේනවද ඔයගොල්ලන්ට? මේ මෙන්න මේ අතර තමයි කපා ගත්තේ. දැන් මේක වතුර ටිකක් අඩුවෙන් දාලා මම මේ තම්බ ගන්නෙ. තම්බගෙන වතුර ටිකත් අයින් කරන්නේ වතුර ටිකත් කරියටම එකතු කරනවා. ඒ වතුර ටිකේ තමයි අලවල නියම ගුණේ තියෙන්නේ. මම ලුණු දාලා මේක තම්බ ගත්තේ. දැන් මම බී ලුණු ටික, තක්කලි ටික, සුදු ලුණු ටික චොප් කරලා අර ගන්නවා. ඕගොල්ලන්ට මම කියලා තියෙනවා නේද හැමදාම කරියක් හදනකොට මේ නිකන් දානට වඩා චොප් කරලා ගත්තන් පස්සේ ගොඩක් රසයි කියලා. මම මේ ටික එකට දාලා ඉවරලා චොප් කර ගන්නවා දැන්. ඔන්න දැන් මම තෙල් ටිකක් ඇතිලියකට දාලා ලිපේ තිබ්බා. දැන් මේ තෙල් ටික රත් වෙනකොට මම එකතු කරනවා මේකට අබ ටිකක්. ඒක එකතු කරනවා. ඊට පස්සේ මම සූදුරු යට ටිකත් එකතු කරනවා. ඊට පස්සේ අපි එකතු කරමු කුරුඳු පොතු කෑල්ල. ඔන්න දැන් මම එකතු කරා රම්ප ටික. රම්ප ටික එකතු කරලා සුදු ලුණුයි බී ලුණුයි. දැන් සුදු ලුණුයි බී ලුණුයි මේකට එකතු කරා. කුරුඳු පොතුත් එකතු කරලා තියෙන්නේ. දැන් මේකට අපි මිරිස් කුඩු ටික එකතු කරමු. එතකොට ලස්සන පාටක් එනවා හරියකට. මිරිස් කුඩු එකතු කළා. දැන් ඊට පස්සේ 3-5 කුඩු ටිකකුත් එකතු කරමු. අමු 3-5 කුඩු. ඊට පස්සේ කහ කුඩු ටිකත් එකතු කරා. උළුහාල් ලුණු ටිකක් එකතු කරන්න ඕනේ. ලුණු අපි අල තැම්බෙන්නත් ලුණු දාලා තියෙන. ඒ නිසා ලුණු ටිකක් පරිස්සමට එකතු කරගන්න. පොඩ්ඩක් අඩුවෙන් දාගන්න. දැන් සූදුරු, කුරුඳු පොතු, අබ, බී ලුණු, සුදු ලුණු ඔක්කොම දැන් එකතු කරලා තියෙන්නේ. දැන් මේකට අපි එකතු කරමු තක්කලි ජූස් එක. තක්කලි ටික මම පොඩ්ඩක් ජූස් එක වගේ බ්ලෙන්ඩ් කරගත්තා. එතකොට හරි රසයි කරි. ඔන්න දැන් මේක දැන් තැම්බෙනවනේ. දැන් මේ තැම්බෙනකොට අපි උඹල කඩ ටික එකතු කරමු. උඹල කඩ ටිකත් පොඩ්ඩක් තැම්බෙන්න ඕනේ. හරිම රසයි උඹල කඩ එකතු කරාම අල කරියකට. ඔයාලට පේනවද මේ කරියක? ගොඩක් ලස්සනයි මේ පේනවත් පාටනේ. ඔක්කොම කලමනා දැන් එකතු කරලා තියෙන උඹල කඩ එහෙමත් එකතු කරා. ඊට පස්සේ මේකට අපි අල ටික එකතු කරගමු. අල ටිකත් එකතු කරලා පොඩ්ඩක් තැම්බෙන්න දෙමු. දැන් අල ටිකත් එකතු කරලා පොඩ්ඩක් මේකේ මේ ග්‍රේවි එකේ පොඩ්ඩක් කවලම් කරලා තියමු. එතකොට තව පොඩ්ඩක් තැම්බෙනවා. එතකොට ගොඩක් රසයි.
මම ඔයාලට කිව්ව නේද අල ටික තම්බනකොට මම වතුර පොඩ්ඩක් දාලා තම්බන්නේ. ඒ වතුර ටිකත් මේකට එකතු කරනවා කියලා. ඒකේ හරි රසක් තියෙනවා ඒ වතුරේ. ඒ වතුර අහක දාලි වල අල විතරක් අපි ගත්තන් පස්සේ අර ගොඩක් රස අඩු වෙන්නේ ඒකයි. දැන් අපි මේ වතුර ටිකත් මේකට එකතු කරමු. ඒ අල තම්බපු වතුර ටික. දැන් මේ අලකරිය කිරි නැති වුණාට ගොඩක් රසයි. දැනටම කිරි දාන්න අවශ්‍යත් නැහැ. ඉතින් මම මිටි කිරි ටිකක් ගත්තා. ඒක දාගමු අපි අද. මිටි කිරි ටික දාගමු. අම්මෝ රස පුදුම රසක් තියෙන දැනටම. පිස්සු හැදෙන රසක් තියෙන්නේ. හදලා බලන්නකො මේ අලකරිය කොහොමද කියලා. ගොඩක් රසයි. දැන් මේ කිරි ටික කැටි ගැහෙන නිසා අපි හැඳි ගගා උයා ගන්න ඕනි. හොඳට උක්කුවට තියෙන පේනව නේද? ඔය උත්සව අවස්ථාවකට එහෙම මේ වගේ අලකරියක් හැදුවොත් කොහොමද? ගොඩක්ම රසයි. මේක ඉතින් කරිය තියෙද්දිම ඔයගලන්ට බා ගන්න පුළුවන්. දැන් අල හොඳටම තැම්බිලානේ තියෙන්නේ. ඉතින් කරිය හිඳලා ගන්නත් පුළුවන්. හැබැයි ගොඩක්ම රසයි. ඉතින් මේකත් එක්ක විතරක් කන්න පුළුවන්. එච්චරටම රසයි. තාම මම මිරිස් එකතු කරෙත් නැහැ, කරපිංච එකතු කරෙත් නැහැ. අන්තිමට මිරිසුයි කරපිංච එකතු කරනවා. ඔයාලට මේ අලකරිය හදනකොට අලකරිය උකු නැත්තම් අල කෑල්ලක්ම පොඩි කරලා දාන්න. වෙන මුකුත් හොයන්න ඕනේ නැහැ. අල දැන් ඔය මේ විදිහට හදනකොට නම් ඉතින් ඕනේ නැහැ උකු වෙන්න. තව ඔය සාමාන්‍යයෙන් අල හොද්දක් හදනකොට ඉතින් උකු මදි වගේ හිතෙනවා නම් අල කෑල්ලක්ම පොඩි කරලා දාන්න. ඒ ඇති. ආයෙත් වෙන මුකුත් එකතු කරන්න ඕනේ නැහැ. මේක නම් හොඳට උකුවට තියෙනවා පේනව නේද? තව පොඩ්ඩක් හිඳගමු අපි. දැන් අලකරිය තැම්බිලානේ තියෙන්නේ. මම මේකට අම මිරිස් ටික එකතු කරනවා දැන්. අම මිරිස් ටික පොඩ්ඩක් තැම්බෙන්න දෙමු. දැන් ආ කරපිංච ටිකත් එකතු කරනවා. මේක පොඩ්ඩක් තැම්බුණාම ඇති. මිරිස් ටික තැම්බුණාම ඇති. බලන්නකො මේ කරිය හදලා කොහොමද රස කියලා. ගෑවුන තැන කන්න පුළුවන්. එච්චරටම රසයි. ඉතින් මේ තමයි මම අද හදාගත්තු අලකරිය එක. ගොඩක් රසයි. උත්සව අවස්ථාවට එහෙම හොඳටම ගැලපෙනවා. ඉතින් යාළුවෝ කවුරු හරි ගෙදරට එන වෙලාවට හදලා තියන්නකෝ කොහොමද කියලා බලන්න. කෑම මේසෙට ඉතින් මේක දැම්මම මේක හැදුවන් පස්සේ කිසි අඩුවක් දැනෙන එකක් නැහැ. බත් කන්න නම් මේක විතරක් උනත් ඇති. හරිම රසයි. ඉතින් හදලා බලන්නකෝ කොහොමද කියලා මං කිව්වට. හදලා බලලා හොඳයි කියලා හිතෙනවා නම් මගේ channel එකට like කරන්න, bell icon එක click කරන්න අනිවාර්යයෙන්ම අමතක කරන්න එපා. ඔයාලට ඉතින් අලුත් වීඩියෝ බලා ගන්න පුළුවන් එතකොට. ඉතින් එහෙනම් අදට මම ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ අනාගතයක් කියලා ප්‍රාර්ථනා කරන බොහොම ස්තුතියි channel එක නරඹපු සියලුම දෙනාට.